පසුගිය සති කිහිපය තුළ ශ්‍රී ලංකාවේ බොහෝ ප්‍රදේශවලට ජූලි මාසයට සාමාන්‍යයෙන් ලැබෙන ප්‍රමාණයට වඩා අඩු වර්ෂාපතනයක් ලැබී තිබෙනවා. නමුත් නවතම අනාවැකි අනුව ඉදිරි සතියේදීත් වර්ෂාපතනය අඩු මට්ටමක පැවතියද ඊට පසු සතියේදී නැවත වර්ෂාව ක්‍රමයෙන් වැඩි විය හැකි බව පෙන්නුම් කරනවා. මෙයට හේතුව වන්නේ මදක් වෙනස් තත්ත්වයක්. මෙම MJO හෙවත් මැඩන් ජූලියන් ඔසිලේෂන් නම් තත්ත්වයයි. මෙම MJO තත්ත්වය යනු කුමක්ද? එය එල්නිනෝ තත්ත්වය සමග එක්ව ශ්‍රී ලංකාවේ කාලගුණයට බලපාන්නේ කෙසේද? අද මෙම වීඩියෝවෙන් ඉදිරි සති දෙක සඳහා කාලගුණ අනාවැකිය, පසුගිය සතියේ කාලගුණ නිරීක්ෂණ සහ MJO සමග එල්නිනෝ තත්ත්වයේ නවතම බලපෑම් පිළිබඳ ඔබ වෙත ගෙන එනවා. මෙහි ඔබට දිස්වන්නේ ශ්‍රී ලංකාවේ ඍතුන් අනුව දේශගුණික කලාප දැක්වෙන සිතියමයි. අපි මෙම වීඩියෝ තුළ ඉදිරිපත් කරන වර්ෂාපතනය සහ උෂ්ණත්වය පිළිබඳ සියලු දත්ත මෙම දේශගුණික කලාප පදනම් කරගෙන සකසා තිබෙනවා. දැන් පසුගිය සතියේ වර්ෂාපතනය දෙස බලමු. ජූලි 8 සිට 15 දක්වා කාලය තුල ශ්‍රී ලංකාවේ සාමාන්‍ය දෛනික වර්ෂාපතනය මිලිමීටර් 0.2ක් ලෙස වාර්තා වී තිබෙනවා. ඒ වගේම ජූලි මාසයේ මුල් භාගය තුල දිවයිනේ බොහෝ ප්‍රදේශවලට ලැබී තිබෙන්නේ ජූලි මාසයට සාමාන්‍යයෙන් ලැබෙන වර්ෂාපතනයට වඩා අඩු වර්ෂාවක්. බටහිර බෑවුම් සහ කඳුකර ප්‍රදේශ හැර අනෙකුත් ප්‍රදේශවල වැසි ඉතාම අඩුවෙන් නිරීක්ෂණය වුණා. ජූලි 8 සිට 15 දක්වා කාලය තුල වැඩිම දෛනික වර්ෂාපතනය වාර්තා වූයේ කුරුණෑගලින් මිලිමීටර් 12ක් සහ රත්නපුරයෙන් මිලිමීටර් 5ක් ලෙසයි. මෙම වර්ෂාපතන දෙකම ජූලි 10 වන දින වාර්තා වී තිබෙනවා. වීඩියෝව සමග දිගටම රැඳී සිටිමින් නවතම කාලගුණ තොරතුරු දැන ගැනීම සඳහා අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න. මීළඟට ඉදිරි සතියේ වර්ෂාපතන අනාවැකියට යොමු වෙමු. ජූලි 15 සිට 21 දක්වා කාලය තුල පසුගිය සතියට සාපේක්ෂව දිවයින පුරා වර්ෂාපතනය තවදුරටත් අඩු වනු ඇතැයි අනාවැකි පෙන්වා දෙනවා. ඒ අනුව බටහිර සහ දකුණු තැනිතලා ප්‍රදේශවලට මිලිමීටර් 15ත් 25ත් අතර වර්ෂාපතනයක්ද, බටහිර සහ නැගෙනහිර කඳුකර ප්‍රදේශවලට මිලිමීටර් 5ත් 15ත් අතර වර්ෂාපතනයක්ද, උතුරු සහ නැගෙනහිර තනිතලා ප්‍රදේශවලට මිලිමීටර් 0 සිට 5 අතර වර්ෂාපතනයක්ද අපේක්ෂා කළ හැකියි. ජූලි 22 සිට 28 දක්වා කාලය තුල දිවයිනේ වර්ෂාපතනය නැවත ක්‍රමයෙන් වැඩි විය හැකියි. බටහිර සහ දකුණු තනිතලා ප්‍රදේශවලට මිලිමීටර් 25ත් 35ත් අතර වර්ෂාපතනයක්ද, සෙසු ප්‍රදේශවලට මිලිමීටර් 0 සිට 25 අතර වර්ෂාපතනයක්ද අපේක්ෂා කළ හැකියි. මීළඟට වීඩියෝව ආරම්භයේදී සඳහන් කළ MJO සහ එල්නිනෝ තත්ත්වයන් පිළිබඳ නවතම තොරතුරු වලට අවධානය යොමු කරමු. මෙම සතියේ සහ ඉදිරි සතියේ ශ්‍රී ලංකාව පුරා වර්ෂාපතනය අඩුවීමට ප්‍රධාන හේතුව වන්නේ MJO හෙවත් මැඩන් ජූලියන් ඔසිලේෂන් හි වියලි අවධිය ශ්‍රී ලංකාවට බලපාමින් තිබීමයි. එමගින් වැසි වලාකුළු වර්ධනය වීම අවම වන බැවින් වර්ෂාපතනය తాවකාලිකව අඩු විය හැකියි. පුරෝකථනයන්ට අනුවද ජූලි 15 සිට 21 දක්වා දිවයින පුරා සාපේක්ෂව අඩු වර්ෂාපතනයක් අපේක්ෂා කරන බව පෙන්වා දෙනවා. මේ අතර එල්නිනෝ තත්ත්වය තවදුරටත් පවතින අතර සමකය ආසන්න පැසිෆික් සාගරයේ නීනෝ 3.4 කලාපයේ මුහුදු මතුපිට ජල උෂ්ණත්වය සාමාන්‍යයට වඩා සෙල්සියස් අංශක 1.2කින් ඉහළ මට්ටමක පවතිනවා. කෙසේ වෙතත් IRI ආයතනයේ දිගුකාලීන පුරෝකථන අනුව සැප්තැම්බර් සිට නොවැම්බර් දක්වා කාලය තුල ශ්‍රී ලංකාවට සාමාන්‍යයට වඩා වැඩි වර්ෂාපතනයක් ලැබිය හැකි බව තවදුරටත් පෙන්වා දෙනවා. ඒ වගේම ඉන්දිය සාගරයේ මුහුදු මතුපිට ජල උෂ්ණත්ව රටාව සාමාන්‍ය එල්නිනෝ තත්ත්වයකදී අපේක්ෂා කරන රටාවට වඩා වෙනස් ආකාරයකින් පවතින බවද නිරීක්ෂණය කරනවා. මීළඟට ශ්‍රී ලංකාවේ අපේක්ෂිත සහ නිරීක්ෂිත උෂ්ණත්ව තත්ත්වය පිළිබඳ අවධානය යොමු කරමු. ජූලි 8 සිට 15 දක්වා කාලය තුල ශ්‍රී ලංකාවේ සාමාන්‍ය උපරිම උෂ්ණත්වය සෙල්සියස් අංශක 32.7ක් ලෙස වාර්තා වී තිබෙනවා. වැඩිම සාමාන්‍ය උපරිම උෂ්ණත්වය සෙල්සියස් අංශක 36.1ක් ලෙස නැගෙනහිර තනිතලා ප්‍රදේශයෙන් වාර්තා වූ අතර අවම සාමාන්‍ය උෂ්ණත්වය සෙල්සියස් අංශක 18.5ක් ලෙස නැගෙනහිර කඳුකරයෙන් වාර්තා වී තිබෙනවා. සමස්තයක් ලෙස දිවයිනේ උෂ්ණත්වය ජූලි මාසයට සාමාන්‍ය මට්ටමට ආසන්නව පැවතුණා.
මීළඟට ශ්‍රී ලංකාවේ සුළං රටාව පිළිබඳ අවධානය යොමු කරමු. ජූලි 7 සිට 13 දක්වා කාලය තුල කිලෝමීටර් 1.5ක උසකදී සුළං ප්‍රධාන වශයෙන් වයඹ දිශාවෙන් තප්පරයට මීටර් 10 සිට 15 දක්වා වේගයකින් හමා ගියා. නමුත් ජූලි 16 සිට 22 දක්වා කාලය තුල මෙම සුළං තරමක් මන්දගාමී වී වයඹ සහ නිරිත දිශාවන්ගෙන් තප්පරයට මීටර් 4 සිට 8 දක්වා වේගයකින් හමා යනු ඇති බව අපේක්ෂා කරනවා. මීළඟ සතියේත් සිකුරාදා දින මේ අයුරින්ම නවතම කාලගුණික තොරතුරු රැගෙන එන තෙක් වීඩියෝ එක ෂෙයා කර ශ්‍රී ලංකාවේ දේශගුණික සාක්ෂරතාවයේ ඉහළ නැංවීමට ඔබත් දායක වන්න. ඒ වගේම අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න.